වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නේ pineapple upside down cake එකක් කොහොමද රසවත්ව හදාගන්නේ කියලා. පිටි, ඩෙන් කරගත් සීනි, අන්නාසි, බේකින් පවුඩර්, බටර්, කැරමල් කර ගැනීමට සීනි, අකුරු සහ බිත්තර මම සූදානම් කරගෙන තියෙනවා. මුලින්ම අන්නාසි ගෙඩිය රවුමට පෙති කපා ගන්නවා. භාජනයකට සීනි මේසැන්දි 4 දාලා උණු කරගන්නවා. කැරමල් වුණාට පස්සේ වතුර අඬු කෝප්ප 2ක් දමා කැරමල් එක දිය කරගන්න ඕන. දැන් කපාගත් අන්නාසි පෙති ටික මේකට දාලා විනාඩි 2ක් පමණ තම්බා ගන්න ඕන. ඊළඟට මම හකුරු ටික ග්‍රේට් කරගන්නවා. ඊළඟට මම පිටිවලට බේකින් පවුඩර් තේ හැඳි කාලක් කලවම් කරලා පෙනීරකින් හලා ගන්නවා. දැන් තියෙන බැටර් එක සූදානම් කරගන්නයි බටර් ටික බෝල් එකට දාලා ක්‍රීම් එකක් වෙනකන් බීට් කරගන්නවා. ඊළඟට සීනි ටික එකතු කරලා දිය වෙනකන් හොඳින් ගසා ගන්න ඕන. දැන් බිත්තර 4 එක එක දමමින් ගසා ගන්නවා.
කලින් සූදානම් කරගත් පිටි ටික මේකට දාලා විනාඩි 2ක් පමණ බීට් කරගන්නවා. මම දැන් කේක් තැටියක බටර් ටිකක් තවරා ගන්නවා. ඊළඟට සකස් කරගත් අන්නාසි පෙති ටික රවුමට අතුරලා ඊට උඩින් ග්‍රේට් කරගත් හකුරු ටික ඉසිනවා. ඊට උඩින් අපේ කේක් බැටර් එක දාලා සකස් කරගන්න ඕන. කලින් විනාඩි 10ක් ප්‍රීහීට් කරගත් oven එකට තැටිය දාලා සෙල්සියස් අංශයක 200 උෂ්ණත්වයේ විනාඩි 20ක් බේක් කරගන්න ඕන. දැන් මේ සාදාගත් කේක් එක උඩින් ට්‍රේ එකක් තියලා අනිත් පැත්ත හරව ගන්නවා.